ලංකාවේ මේ රැප් හිස්ටරි එකේ ලොකුම ඉල්ලම් කෑම කියන්නේ මේකට තමයි. ඇයි මොකම වෙන්නේ? පළවෙනි කාලෙකම මොකද වෙන්නේ, පොඩි කැටිය කන්න යන්නේ. සොස මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගම ස්වාමීනි මෙයාගේ කටේම තියෙන්නේ. මොකද වෙන්නේ? ඇයි බං උඹ බොකම වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? ඇයි උඹ බොකම වෙන්නේ? හිතහන්කෝ කහද්දි ඇයි උඹ බොකම වෙන්නේ? මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රඟන්නේ? තෝ හිතුවද මෙව බලන්තේ ගොඩගෙන පළු දෙක පලන්නේ මලකඩ මන්නේ පිටිගස් මේ මරන්නේ මල වගේ මුදු රෝසා. ඇයි ගල වගේ බොරු ගෝසා? එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙන සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රඟපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝබා.